ආයුබෝවන්. දවසේ ලග්න පලාපල, සතියේ ලග්න පලාපල, මාසයේ ලග්න පලාපල, ඒ වගේම තමයි විශේෂ ග්‍රහමාරු පිළිබඳව සෑමදාම දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය subscribe කරන්න. ඔබ සැමට තෙරුවන් සරණයි. 2018 ඔක්තෝබර් මාස 25 වන බ්‍රහස්පතින්දා ඉර උදාව පෙරවරු 5:57ට, ඉර බැසීම පස්වරු 5:52ට, රාහු කාලය දිවා කාලයට හා රාත්‍රී කාලයට 1:27 සිට 2:56 දක්වා සුබ දිශාව උතුර, මරු සිටින දිශාව දකුණ. ලංකාවේ වැඩිම දෙනෙක් භාවිතා කරන හෙළකුරු ඇප් එක මගින් ඔබට මාගේ දවසේ ලග්න පලාපල සේවාව බලා ගැනීමේ හැකියාව පවතිනවා. ඒ නිසා ඔබට තියෙන්නේ මෙම සේවාව සක්‍රිය කර ගැනීම පමණයි. පහළ තිබෙන ලින්ක් එක ක්ලික් කර අද දවස සේවාව සක්‍රිය කරගන්න. එයින් ඔබට අද දවස තුළ ඔබට තිබෙන්නා වූ තත්ත්වයන් කළමනාකරණය කරගෙන දවස යහපත් අතට පත් කර ගැනීමට හැකියාව පවතිනවා. ඔබ සැමට තෙරුවන් සරණයි. මේෂ ලග්නයෙන් උපන් ඔබට අද දවස තුළ ඉංජිනේරු හෝ කාර්මික අංශවල යෙදී සිටින්නන් ඔබගේ හැකියාව ප්‍රදර්ශනය කරන බවක් පෙනෙන්නට තිබෙනවා. ඒ වගේම තමයි ලෞකික දේවල්ට අදාළ වන ප්‍රශ්න निराකරණය කර ගැනීම සඳහා ඔබ සමත් වෙනවා. වෙළඳ කටයුතු වාදියට ඉතාමත්ම සුබදායකයි. වෙනත් අය සමග කටයුතු කිරීමේදී කැපී පෙනෙන ආකාරයෙන් ඔබ කටයුතු කරනා වගේම පොදු ජන සේවය වෙනුවෙන් මහන්සි වී කටයුතු කරන දිනයක් ලෙස පෙනෙන්නට තිබෙනවා. ඒ වගේම තමයි අධ්‍යාපනය ලබන දූ දරුවන්ගේ මතක ශක්තිය වර්ධනය කර ජයග්‍රහණයන් ලබා ගත හැකි දවසක්. පුළුවන් කමක් තිබෙනවා නම් රතු පැහැයට හුරු වස්ත්‍රාභරණ වලින් සැරසී දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම යහපත්. ජය වර්ණයේ රතු පැහැය, ජය අංකය අංක 9. වෘෂභ ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල දේව ඇදහිලි මන්ත්‍ර ශාස්ත්‍ර පිළිබඳව වැඩි නැඹුරුතාවයක් පෙනෙන්නට තිබෙනවා. ලෙඩ රෝග තත්වයන් සමනය වීමේ කරුණු කාරණා යෙදෙනෝ වගේම ඔබගේ තත්වය පහත හෙලීමට බලා සිටි අයට තරමක් වරදින දවසක්. දරුවන්ගේ ගණිතමය ඥානය වැඩි දියුණු කර ගැනීමට හැකියාව ලැබෙන දිනය. නීති අංශයේ රැකියා කටයුතු කරන්නන් හට තර්ක හමුවේ වෙනත් පාර්ශවයන් අසරණ වෙන්න පුළුවන්. පොත්පත් ප්‍රකාශන ශේෂ්ත්‍රයේ නියත වූවන්ට වෙනදාට වඩා ලාභ ප්‍රයෝජන හිමිවීමේ වාග්ය පවතිනවා. ප්‍රචාරක කටයුතු ඉතාමත්ම සාර්ථකයි. අද දවස තුල පුළුවන් කමක් තිබෙනවා නම් ඊශ්වර දෙවිඳුට සෙත්පතා දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම යහපත්. ජය වර්ණය නිල් පැහැය, ජය අංකය අංක 5. මිතුන ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල සතුරන්ගෙන් එල්ල විය හැකි හිරිහැර වලින් ගැලවී සිටීමට හැකියාව ලැබෙන දිනයක්. ඒ වගේම තමයි කර්මාන්තාදිය සාර්ථක වෙනෝ වගේම වැඩිමහල් සහෝදර සහෝදරියන්ගේ උදව් උපකාර ලැබෙන දිනයක්. රැකියාව තුළ උසස් වීමද ඇති කරනෝ වගේම ජලය සම්බන්ධව කටයුතු ආදියේදීමෙන් ප්‍රවේසම් සහගත විය යුතුයි. ඒ වගේම තමයි කලහ කිරීම ආදියට පැටලීමේ ස්වභාවයක් පවතින නිසා විමසිලිමත්ව කටයුතු කරන්න. අද දවස තුළ ඔබට විවිධ දෝෂාරෝපණයන් එල්ල වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබට ඒවාට සාර්ථකව මුහුණ දීමේ ශක්තිය පවතිනවා. පුළුවන් කමක් තිබෙනවා නම් අද දින තුල රස කැවිලි දන් දී දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම යහපත්. ජය වර්ණය කොළ පැහැය, ජය අංකය අංක 5. කටක ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල ව්‍යාපාර කටයුතු කරන්නන්ට විශේෂයෙන්ම හවුල් ව්‍යාපාර කටයුතු කරන අයට මහජන ගනුදෙනු වලින් ලාභ හිමිවීමේ ප්‍රවණතාවයක් පෙනෙන්නට තිබෙනවා. පවතින වෙළඳ සම්බන්ධතා පුළුල් වීමේ පුළුල් කර ගැනීමේ හැකියාව පවතිනා වගේම දරුවන්ද ඔබගේ හැකියාව මත ප්‍රකට වීමේ ස්වභාවයක් පවතිනවා. ඒ වගේම තමයි හොඳ එකමුතු හැඟීමක් පවතින නිසා අද දවස තුල සමාජ කටයුතු ආදියේදී මුල් තැන හිමි වෙන්න පුළුවන්. විවාහ ජීවිතයේ පවතින අර්බුද निराකරණය කර ගැනීම සඳහා භාවිතා කරන උපක්‍රම සාර්ථක වීමේ ලකුණු පෙන්눔 කරනවා.
මැසිමදුරු ආදී සතුන්ගෙන් හිරිහැර කරදර හා ලෙඩ රෝග ඇතිවන බැවින් අද දවස තුල තරමක් කල්පනාකාරීව කටයුතු කරන්න පුළුවන් කමක් තිබෙනව නම් කහ සහ සුදු පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසී දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම සුබයි ජය වර්ණය ක්‍රීම් පැහැය ජය අංකය අංක 2 සිංහ ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල පෞද්ගලික සතුරන් සිටී නම් ඔවුන්ට ඔබට විරුද්ධව විරුද්ධ වීමට අපහසු වන දිනය. නීති ගැටලු ආදී ඉදිරිපත් වන්නේ නම් ඔබට ඒවායින් ජයග්‍රහණයන් ළඟා කරගත හැකි වටපිටාවක් අනිවාර්යෙන්ම ගොඩනැගේවි. විභාග ආදීන් ජයග්‍රහණත් වෙනෝ වගේම උදරය ආශ්‍රිතව හටගත් රෝගාබාධ තිබෙනව නම් ඉන් සුවයත් වීමට ඉඩකඩ පවතිනවා. කිසියම් නව ශක්තියක් ශරීරයේ ක්‍රියාත්මක වන දිනය. රැකියාවේ මෙතෙක් පැවති බාධක ගැටලු තිබේ නම් ඉන් තරමක හෝ සහනයක් ලැබීමට වැඩි ඉඩ ප්‍රස්ථාව පවතිනවා. අද දවස තුල පුළුවන් කමක් තිබෙනව නම් රතු පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසී දවසේ වැඩ කටයුතු ආරඹන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණයේ රතු පැහැය ජය අංකය අංක 1. කන්‍යා ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල ගර්භණී කාල සීමාවේ සිටින්නන් ආරක්ෂා සහිතව අද දිනය ගත කළ යුතුයි. විශේෂයෙන්ම ආදරවන්තයන් අතර බේද වීම තරමක් වැඩි වෙන්න පුළුවන්. දරුවන් සමග කතා කිරීමේදී ඉවසීමෙන් යුතුව කටයුතු කරන්න. දරුවන්ගේ කටයුතු සොයා බැලීමට ඉතාමත්ම සුදුසු දිනයක් වගේම නැතහොත් ඔවුන් සම්බන්ධ යම් ප්‍රශ්න ආදියට මුහුණ පෑමට යම් යම් කරුණු කාරණා මතුවෙන්න පුළුවන්. විශාල ව්‍යාපෘති බාරගෙන කටයුතු කරන අයට විශාල ලාභ ලබා ගැනීමේ ප්‍රවණතාවයක් අද දවස පුරාවටම පෙනෙන්නට තිබෙනවා. හවුල් ව්‍යාපාර කටයුතුවල නියැලෙන ඔබට අද දවස තුල විවිධ ප්‍රයෝජන භාවිතා කිරීමට අවකාශය පවතිනවා. ඒ වගේම තමයි පුළුවන්කමක් තිබෙනව නම් නිල් පාට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසී දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණය කොළ පැහැය ජය අංකය අංක 5. තුලා ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල වෙනදාට වඩා ඔබගේ නිවසට මුල් තැන දී කටයුතු කිරීමට හැකියාව ලැබෙනවා. ඔබගේ මානසික ප්‍රමුඛතාවයකින් යුතුව කටයුතු කරන දිනයක් වගේම ඕනෑම කටයුත්තක් ඉවසීමක් ඇතිව කටයුතු කරන නිසා කිසිවෙකුටත් ඔබව තරහ ගැස්විය නොහැකි බවක් පෙනෙන්නට තිබෙනවා. ඔබ ගන්නා ලබන තීන්දුව తీරන ඔබගේ අනාගතය උදෙසා සාර්ථක වෙන්න පුළුවන්. සෑම කටයුත්තකදීම දුර දිග බලා තීන්දුව తీරන ගන්නා දිනයක් නිසා ඉතාමත් යහපත් දිනයක්. පුළුවන් අද දවස තුල ඔබට බාරගත් කටයුතු ඉතා ක්‍රියාශීලීව නිම කිරීමට හැකි වටපිටාවක් ගොඩනැගෙන්න පුළුවන්. ඔබගේ විවාහ පාර්ශවයේ රැකියා කටයුතු වලින්ද ලැබීම් පවතින දිනයක්. පුළුවන් කමක් තිබෙනව නම් අද දින තුල කොළ සහ කහ පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසී දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණය නිල් පැහැය ජය අංකය අංක 6. වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල නොසෙල්වෙන ආත්ම විශ්වාසයකින් යුතුව කටයුතු කරන දවසක්. ඔබගේ මතක ශක්තිය දියුණු කිරීමේ කටයුතු වල නිරත වෙනා වගේම උසස් අධ්‍යාපනික කටයුතු වල නිරත වන්නන්ට ඔබගේ ධෛර්ය ශක්තිය හිමිවන දවසක්. කලාකරුවන්ට ඔබගේ වෘත්තීමේ විශේෂ දක්ෂතා පෙන්වීමට හැකියාව ලැබෙන දිනයක්. ඉංජිනේරු හෝ ගණිත ශාස්ත්‍රවල නියතී සිටින්නන්ට අත්හදා බලන පරිේශනවල සාර්ථකත්වයන් හිමි කරගන්න පුළුවන්. දේශපාලන කටයුතු වල නිරත වූවන් අද දිනේදී ඔබගේ මහජනයා කටකතා පැතුරවීම තුළින් යම් ආකර්ෂණයක් දිනා ගැනීමේ හැකියාව පවතිනවා. පුළුවන් කමක් තිබෙනව නම් පංචවර්ණ මල් පූජා කර දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණය රතු පැහැය ජය අංකය අංක 9. ධනු ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල අසනීප තත්වයන් වලින් යම් සහනයක් ලැබීමට හැකි දිනයක්. ඔබගේ වාග් චාතුර්ය බලවත් වෙන දිනයක් නිසා වෙනත් අය සමග කතාවට යටහත් පහත් වෙන ස්වභාවයක් පෙනෙන්නට තිබෙනවා. ඔබ කතා කර අද දවස තුල සෑම අයුරකින්ම ජයග්‍රහණයන් හිමි කර ගන්න පුළුවන්. පොළව ආශ්‍රිත කටයුතු වල යෙදෙන්නන්ට මැණික් ආදීන් වාසි සහගත තත්වයක් උදා වෙනවා. රැකී රක්ෂා ආදී පදවි තානාන්තර හිමි වෙනවා වගේම
ආරක්ෂක ශේෂ්ත්‍රයේ කටයුතු කරන්නන් හට ඔබේ වෘත්තීමේ හැකියාව හොඳින් පෙන්විය හැකි දිනයක්. අද දවස තුල ඔබ ණයදීම් සහ ගැනීම්වලදී නම් ඉවසිලිවන්තව කටයුතු කරන්න. පුළුවන්කමක් තිබෙනවා නම් නිර්මාංශව සිට දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම යහපත්. ජය වර්ණයේ රන්වන් පැහැය ජය අංකය අංක 3. මකර ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල ඔබට ඕනෑම ගැටලු තත්වයක් දරා සිටීමේ මනා ශක්තියක් පවතින දවසක්. ආදායම් හිමි කර ගැනීමට ගන්නා උත්සාහයන් අපතේ නොයන බවක් තමයි පෙනෙන්නට තිබෙන්නේ. ඒ නිසාම ඔබට ඒවා අතහැර දැමීම තරමක් අවාසි සහගතයි. ඔබගේ සහකරුට තරමක අපල සහගත සෞඛ්‍යමය ගැටලු යෙදීමට ඉඩකඩ පවතින නිසා ඒ ගැන සැලකිලිමත්ව කටයුතු කරන්න. ඔබට විරුද්ධව යෙදෙන කුමන්ත්‍රණ ආදියෙන් බේරි සිටීමට වෙර දැරීමට ඔබට සිදුවන දවසක්. දරුවන්ගේ හිතුවක්කාරකම් ආදී දේ නිසා ඔබගේ මනස ව්‍යාකූල වීමේ වැඩි ඉඩකඩක් පවතිනවා. පුළුවන්කමක් තිබෙනවා නම් කහ පැහැට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසී දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණය නිල් පැහැය ජය අංකය අංක 8. කුම්භ ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල නිින්ද නොයෑම් නැත්නම් සිහි මුර්ජා වීම ආදී ගැටලු ඇතිවීමට ඉඩකඩ පවතිනවා. ණය තුරස් ආදී පියවීම උදෙසා ඔබ උත්සාහ කළ හැකි වෙනෝ වගේම වංචා ආදියට හසු වීමට ඉඩකඩ පවතින නිසා ඒ පිළිබඳව වැඩි අවධානයකින් යුතුව කටයුතු කරන්න. රහස් සතුරු බලවේගයන්ට බුද්ධිමත් වහ සාර්ථක ලෙස මුහුණ දීමට ඔබ උත්සාහ ගන්නවා. ශාස්ත්‍රීය කටයුතු කෙරෙහි වැඩි නැඹුරුතාවයක් සහිත කටයුතු කිරීමට ඉඩ පැවතිනෝ වගේම ඉඩකඩම් ආශ්‍රිත ව්‍යාපාරයන්හි නිරතවන්නන්හට ගැටලු රාශියකට මුහුණ පෑමට සිදුවේවි. පුළුවන්කමක් තිබෙනව නම් අද දින තුල නිර්මාංශව සිට දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණය නිල් පැහැය ජය අංකය අංක 6. මීන ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල ඔබගේ මිත්‍රයන් සමග කටයුතු කිරීමේදී වාසිදායක ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව පවතිනවා. පොදු සේවා කටයුතු වලදී කැපී පෙනෙන චරිතයක් බවට ඔබ පත්වෙනෝ වගේම දෙවියන් කෙරෙහි භක්තිමත්භාවය වැඩි වෙන්න පුළුවන්. අහිමි වී ගිය දෙයක් නැවත ගොඩනගා ගැනීම සඳහා වඩාත් උනන්දු වෙනෝ වගේම කාන්තා පක්ෂයට අවශ්‍ය දෑ වෙළඳාම් කිරීමේදී වඩාත් ලාභ උපයන්න පුළුවන්. ණයට මුදල් ලබා දෙන්නන්ට නියමිත මුදල් නැවත ලැබිය හැකි දිනයක්. ඒ වගේම ඔබට යහපත් අභිලාෂ මුදුන් පමුණවා ගැනීමට සුදුසුම දිනයක්. පුළුවන්කමක් තිබෙනව නම් බෝධිය වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණය රන්වන් පැහැය ජය අංකය අංක 3.